ආයුබෝවන් කියලා පිළිගන්නවා හැම දිනෙකම ස්වීඩනය අනිකුත් ස්කැන්ඩිනේවියානු රටවල් මෙන්ම උසස්ම ජීවන තත්ත්වයක් තිබෙන ධනවත්ම රටක් විදිහට හඳුන්වන්න පුළුවන් 2021 වර්ෂයේ වෙද්දී මානව සංවර්ධන දර්ශකයේ 7 වෙනි ස්ථානයත් ලෝක සතුරු දර්ශකයේ 6 වෙනි ස්ථානයත් ලබා ගන්න ස්වීඩනය සමත් වෙනවා ඒ වගේම උත්තර ද්‍රවයට ආසන්නව පිහිටා තිබෙන ස්වීඩනය තුලින් සෑම මාසකම වෙනස් වෙන සුන්දර දේශ ගුණයක් දැක ගන්නට පුළුවන් රටේ භූමියෙන් වැඩි කොටසක් වනාන්තර වලින් වැසී තිබෙන සුන්දර රාජ්‍යයක් වන ස්වීඩනයේ වැසියන් වැඩි වශයෙන් ගම්බද ජීවිතයකට ඇලුම් කරනවා ස්වීඩනය උසස්ම ජීවන තත්ත්වයක් සහ අධ්‍යාපනයක් ඇති රටක් නිසා බොහෝ දෙනෙක් ස්වීඩන් අධ්‍යාපනය ලබන්න හෝ පුරවැසිභාවය ලබා ගන්න උනන්දුයි මේ වීඩියෝවෙන් ස්වීඩනය පිළිබඳ ඔබට වැදගත් ඒ සියලුම කාරණාවන් පිළිබඳ කතා කරන්න බලාපොරොත්තු වෙනවා විදේශ රටවල් සහ රැකියා පිළිබඳ දැනගන්න කැමති අලුත් යාළුවන්ට අපිව subscribe කරලා එකතු වෙන්න කියලා මතක් කරන ගමන් වීඩියෝව ආරම්භ කරමු මුලින්ම ස්වීඩනයේ පිහිටීම සහ දේශගුණයේ පිළිබඳ සොයා බලමු යුරෝපයේ උතුරු කොටසේ ස්කැන්ඩිනේවියානු අර්ධද්වීපය තුල පිහිටි ස්වීඩනය වර්ග කිලෝමීටර් 450,000ක් තරම් විශාලත්වයකින් යුක්තයි එය ලෝකේ 55 වෙනි විශාලම රට මෙන්ම යුරෝපයේ 5 වෙනි විශාලම රට විදියටත් සැලකෙනවා බටහිරින් නෝර්වේ රාජ්‍ය සමගත් ඊසාන දිගින් ෆින්ලන්තය සමගත් ස්වීඩනය දේශ සීමා බෙදා ගන්නවා ඊට අමතරව ස්වීඩනයට දකුණින් සහ නැගෙනහිරින් ඩෙන්මාර්කය බෝල්ටික් මුහුද සහ බොස්නියා බොක්ක පිහිටා තිබෙනවා ස්වීඩනය සහ ඩෙන්මාර්කය ගොඩබිමෙන් සම්බන්ධ නොවුනත් ස්වැසෙන්ඩ් නැමැති පාලම් මගින් සම්බන්ධ කර තිබෙනවා එම පාලම ස්කැන්ඩිනේවියානු අර්ධද්වීපයේ ස්වීඩනයට මෙන්ම නෝර්වේ රාජ්‍යයටත් ආර්ථිකමය වශයෙන් ඉතාමත්ම වැදගත් බවටයි වාර්තා වෙන්නේ 2021 වර්ෂයේ වන විට ස්වීඩන් ජනගහනය මිලියන් 10.23ක් වන අතර ඒ ශ්‍රී ලංකාවේ ජනගහනයෙන් හරි අඩකට ආසන්නයි එම ජනගහනයෙන් 91%ක්ම ජීවත් වන්නේ රටේ දකුණු කොටස් තුලයි එසේ වීමට ප්‍රධානම හේතුව රටේ උතුරු කොටස් අධික සීතලකින් යුක්ත වීම සහ එම කොටස්වල වනාන්තර පැවතීමයි ස්වීඩන් භූමියෙන් 78%ක්ම වනාන්තර වලින් වැසී තිබෙන අතර තවත් 108%ක් ජලයෙන් වැසී තිබෙනවා ඒ වගේම ස්වීඩනයේ තුල විල් 97,500ක් තිබෙන අතර රටේ උසම ස්ථානය වන කෙබ්නිකයිස් කඳුමුදුන මීටර් 2104ක් උසකින් යුක්තයි එම කඳුමුදුන නෝවිජියානු මායිමේ පිහිටා තිබෙන අතර එය ස්කැන්ඩිනේවියානු කඳුකරයේ කොටසක් විදියටත් හඳුන්වන්න පුළුවන් ස්වීඩනයේ එම කොටස් රාත්‍රී හිරුගේ දේශය යන අනුවර්තනාමයෙන්ද හඳුන්වනවා එම අනුවර්තනාමය ලැබී තිබෙන්නේ එම ප්‍රදේශයට ගිම්හාන කාලයේදී හිරු බැස නොයන නිසායි ඊට අමතරව දකුණේ ස්ටොක්හෝම් අගනුවර ආශ්‍රිත කලාප වලට පවා ගිම්හාන රාත්‍රිය පවතින්නේ පැය 4ක් වැනි කාලයක් පමණයි නමුත් සීත කාලයේ ඊට ප්‍රතිවිරුද්ධ වන අතර එම කාලයේදී පැය 18ත් 20ත් අතර කාලයක් රාත්‍රිය පවතිනවා එම කාලයේදී රාත්‍රී අහස ඉතාමත්ම අලංකාරවත් උත්තරාලෝකයෙන් වර්ණවත් වෙනවා ස්වීඩන් ජනගහනයෙන් 74.5% වන බහුතරය ස්විඩිස් ජාතිකයන් වෙනවා ඉතිරි 25.5% විදේශීය සම්භවයක් ඇති පුද්ගලයන් විදියට හඳුන්වන්න පුළුවන් ස්වීඩනයේ ප්‍රධානම ආගම විදියට සැලකෙන්නේ ක්‍රිස්තියානි ආගමයි ක්‍රිස්තියානි අධහන ප්‍රතිශතය 66.8% වන අතර 27%ක් කිසිදු ආගමක් අදහන්නේ නැති පුද්ගලයන් වෙනවා ඊට අමතරව 5%ක් ඉස්ලාම් සහ 1.2%ක් සිටින්නේ වෙනත් ආගම් අදහන පුද්ගලයන් රටේ නිල භාෂාව සිඩිස් වන අතර ඊට අමතරව ෆිනිස් සහ රොමෑනි වැනි භාෂාවන්ද භාවිතා වෙනවා ඊළඟට ස්වීඩනයේ ආර්ථිකය පිළිබඳ සොයා බලමු ස්වීඩන් ආර්ථිකය ප්‍රධාන වශයෙන් සංවර්ධිත ඉලක්ක කරා රැගෙන ගොස් තිබෙන්නේ දැව ජල විදුලිය යකඩ සහ ලෝපස් මගින් ඊට අමතරව ප්‍රධාන කර්මාන්ත විදියට ස්වීඩනය තුල වාහන ඖෂධ කාර්මික යන්ත්‍ර රසායන ද්‍රව්‍ය සහ ගෘහ භාණ්ඩ වැනි නිෂ්පාදන සිදු කරනවා අද වන විට ස්කැන්ඩිනේවියානු රටවල් අතරින් විශාලම ආර්ථිකය සහ ලෝකයේ 23 වෙනි විශාලම ආර්ථිකයට හිමිකම් කියන්නේ ස්වීඩනයයි 2021 වර්ෂයේ වන විට ස්වීඩනයේ වාර්ෂික දල් දේශීය නිෂ්පාදනය ඇමරිකන් ඩොලර් බිලියන 625ක් දක්වා වර්ධනය වී තිබෙනවා ඒ වගේම ස්වීඩන් වැසියෙක්ගේ ඒක පුද්ගල ආදායම ඇමරිකන් ඩොලර් 59,000ක් වන අතර එය ලෝකයේ 16 වෙනි විශාලම ඒක පුද්ගල ආදායමයි එහි සාමාන්‍ය රැකියාවක් කරන පුද්ගලයෙක්ගේ මාසික ඇවරේජ් වැටුප ස්වීඩන් ක්‍රෝන් 45,000කට ආසන්නයි එය ශ්‍රී ලංකාවේ මුදලින් රුපියල් ලක්ෂ 10කට ආසන්න අගයක් ගන්නවා ස්වීඩනයේ යුරෝපා සංගම් රටක් වුණත් එහි යුරෝ වෙනුවට භාවිතා වන්නේ ස්වීඩන් ක්‍රෝන් නැමැති මුදල් ඒකකයයි ස්වීඩන් ක්‍රෝන් එකක වටිනාකම මේ වීඩියෝ කරන මොහොත වන විට ශ්‍රී ලංකන් රුපියල් 22.94ක් වෙනවා
මෙහි වටිනාකම යුරෝ සහ ඩොලර් වලට සාපේක්ෂව තරමක් අඩු වුණත් ලෝකයේ ශක්තිමත්ම මුදල් ඒකකයක් විදිහට ස්වීඩන් ක්‍රෝන් හඳුන්වන්න පුළුවන්. ඊළඟට ස්වීඩනයේ පුරවැසිභාවය ලබා ගන්නා ආකාරය පිළිබඳ අවධානය යොමු කරමු. ලෝක මානව දර්ශකයේ 7 වෙනි ස්ථානයේ රැඳී සිටින් ස්වීඩනයේ පුරවැසිභාවය ලබා ගන්න ලෝකයේ බොහෝ රටවල පුද්ගලයන් උනන්දු වෙනවා. නමුත් ඒ එතරම් පහසු කටයුත්තක් නෙවෙයි. කෙසේ හෝ ස්වීඩන් පුරවැසිභාවය ලබා ගන්නා පුද්ගලයන්ට අන් කිසිම රටක නොමැති තරම් විශාල වරප්‍රසාද ප්‍රමාණයක් භුක්ති විඳින්න හැකියාව තිබෙනවා. නොමිලේ විශ්වවිද්‍යාල නොමිලේ සෞඛ්‍ය සේවා දින 480ක දෙමාපිය නිවාඩු ඒ අතරින් කිහිපයක් විදියට හඳුන්වන්න පුළුවන්. කෙසේ වෙතත් යුරෝපා සංගම් රටවල් නොවන ශ්‍රී ලංකාව වැනි රටවල පුරවැසියන්ට ස්වීඩනයේ පුරවැසිභාවය ලබා ගැනීම සඳහා පහසුම ක්‍රමයේ විදියට ස්වීඩන් පුරවැසියෙක් සමග විවාහ වීම හඳුන්වන්න පුළුවන්. විවාහයෙන් වසර 10කට පසුව ස්වීඩන් පුරවැසිභාවය සඳහා ඉල්ලුම් කරන්න හැකියාව පවතිනවා. ඊට අමතරව ස්වභාවීකරණය යටතේ වසර 5ත් 7ත් වෙනි කාලයක් ස්වීඩනයේ තුල රැඳී සිටින පුද්ගලයන්ට ස්වීඩන් පුරවැසිභාවය සඳහා ඉල්ලුම් කරන්න පුළුවන්. නමුත් ඒ කාලය තුල අධිකරණයකින් දඬුවම් ලබා ඇතනම් ඔවුන්ගේ අයදුම්පත් ප්‍රතික්ෂේප වෙනවා. ඒ වගේම ස්වීඩන් පුරවැසිභාවය සඳහා ඉල්ලුම් කරන සියලුම අයදුම්පත් ඇතුළු සියලුම ක්‍රියාවලිය සිදුවෙන්නේ ස්වීඩන් භාෂාවෙන්. ස්වීඩන් පුරවැසිභාවය සඳහා ඉල්ලුම් කිරීමට ස්වීඩන් භාෂාව අනිවාර්ය බව එයින් පැහැදිලි වෙනවා. ඊළඟට ස්වීඩනයේ අධ්‍යාපනය පිළිබඳ සහ වියදම් පිළිබඳ සොයා බලමු. ස්වීඩනය තුළ ප්‍රධාන විශ්වවිද්‍යාල 17ක් සහ තවත් විශ්වවිද්‍යාල 18ක් තිබෙනවා. ඔබට එම විශ්වවිද්‍යාලවලින් තෝරා ගැනීමට උපාධි සහ මාස්ටර් උපාධි 900කට වැඩි ප්‍රමාණයක් තිබෙන බවට වාර්තා වෙනවා. එම විශ්වවිද්‍යාලවලින් යුරෝපා සංගමයේ සහ ස්විට්සර්ලන්තයේ සිසුන්ට නොමිලේ අධ්‍යාපනය ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ස්වීඩනයේ විසින් අඩු ආදායම් ලබන රටවල් සිසුන්ටත් වාර්ෂිකව සැලකිය යුතු ශිෂ්‍යත්ව ප්‍රමාණයක් ලබා දෙනවා. අවාසනාවකට මෙන් ශ්‍රී ලාංකික සිසුන්ට එම අවස්ථා සීමිත වුණත් බංගලාදේශ්, ඉතියෝපියා, ටැන්සානියා, අයිවරි කෝස්ට් වැනි රටවල සිසුන්ට ඒ සඳහා විශාල වශයෙන් අවස්ථාව හිමි වෙනවා. යුරෝපා නොවන සිසුන්ට උපාධියක් හෝ ශාස්ත්‍රපති උපාධියක් සඳහා වාර්ෂිකව යුරෝ 7500 සිට 25500 දක්වා මුදලක් වැය වෙනවා. ඊට අමතරව MBA වැනි විශේෂ උපාධි සඳහා යුරෝ 37000ක් වැනි මුදලක් වැය වෙන්න පුළුවන්. ඒ වගේම ජාත්‍යන්තර සිසුන් සඳහා ස්වීඩනයේදී ජීවන වියදම මාසකට යුරෝ 900 සිට 1200 අතර ගයක් ගන්නවා. නමුත් සිසුවාගේ ජීවන රටාව සහ අධ්‍යාපනය ලබන ප්‍රදේශය අනුව එම මිල ගණන් වෙනස් වෙන්න පුළුවන්. ජාත්‍යන්තර සිසුන්ට අධ්‍යාපනය ලබන අතරතුර අර්ධකාලීන රැකියාව සඳහා අවස්ථාව තියෙනවා. ඒ නිසා ස්වීඩනයේ අධ්‍යාපනය ලබන ජාත්‍යන්තර සිසුන්ට ජීවන වියදම් පිළිබඳ එතරම් ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. අවසාන වශයෙන් සංචාරයක් සඳහා යන පුද්ගලයෙක්ට ස්වීඩනයේ වියදම් කිහිපයක් පිළිබඳ සොයා බලමු. ඔබට ස්වීඩනයේ වියදම් පිළිබඳ දල අදහසක් ලබා ගන්න පවසන මේ මිල ගණන් යම් යම් හේතුන් මත වෙනස් වෙන්න පුළුවන්. එක් දිනක් සඳහා එක් පුද්ගලයෙක්ගේ නවාතැන් ගාස්තු රුපියල් 12,000 ආරම්භ වෙනවා. ලාභදායී ආපන ශාලාවක එක් පුද්ගලයෙක්ගේ ආහාර සඳහා රුපියල් 2,300යි මධ්‍යම ප්‍රමාණයේ ආපන ශාලාවක පුද්ගලයන් දෙන්නෙක්ගේ ආහාර සඳහා රුපියල් 15,000යි. ඊළඟට බලමු ට්‍රාන්ස්පෝර්ට් පිළිබඳව. ලෝකල් ට්‍රාන්ස්පෝර්ට් වන් වේ ටිකට් එකක් රුපියල් 711යි මන්ත්ලි පාස් එකක් රුපියල් 17,900යි ටැක්සි ස්ටාර්ට් රුපියල් 1,147යි ටැක්සියක් කිලෝමීටර් එකක් සඳහා රුපියල් 395යි ටැක්සි වන් අව වේටින් රුපියල් 12,000යි ගෑස්ලින් ලීටර් එකක් රුපියල් 352යි සෙන්ගන් සංචාරක වීසාව මගින් යුරෝපයට ඇතුල් වන ඕනෑම කෙනෙක්ට ස්වීඩනයේ සංචාරය කරන්න අවස්ථාව හිමි වෙනවා. සෙන්ගන් වීසාව අයදුම් කරන ආකාරය පිළිබඳ සියලුම විස්තර ඇතුළත් වීඩියෝවක් අපි මීට පෙර සිදු කළා. ස්වීඩනය ගැන උනන්දු වෙන්න ඉඳපු අයට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. ඉදිරියටත් මේ වගේ වටිනා වීඩියෝස් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. සුබ දවසක් හැම දෙනෙක්ටම.